අද අපි සූදානම් වෙන්නේ present perfect tense එක පැහැදිලි කරන්න. present perfect tense එක අපිට භාවිතා කරන්න කොහොමද භාවිතා කරන්නේ කියන එකට කලින් දැන් අපි අවබෝධ කරගන්න ඕනේ මේ ක්‍රියාපදවල තියෙන වටිනාකම. ඒ කියන්නේ ක්‍රියාපද කියන්නේ භාෂාවක හදවත කියලානේ අපි කියන්නේ නේද? භාෂාවක හදවත වගේ. එතකොට මේ ක්‍රියාපද ස්වරූප අපි හොඳින් හඳුනා ගන්න ඕනේ. නැත්නම් අපිට මේ කියන කාල ભેදයන් යූස් කරගන්න කියන්නේ භාවිතා කරන්න අපහසු වෙනවා. එතකොට මේ ක්‍රියාපද ස්වරූප තියෙනවනේ අපිට නේද? දැන් ඔයාලට හම්බුණා ක්‍රියාපදයක පවතින ස්වරූපය හම්බෙනවා. ඒකට ක්‍රියාපදයේ කියන්නේ present participle කියන්නේ ක්‍රියාපදයේ ing ස්වරූපය හම්බුණා. ඊළඟට අපි past එක දැනගෙන ඉන්න ඕනේ. ඒ කියන්නේ අතීත කාලේ, ඒ කියන්නේ අතීත කෘදාන්තය දැනගෙනත් ඉන්න ඕනේ ක්‍රියාපදවල පොඩ්ඩක්. නේද? ඒක දැනගෙන හිටියේ නැත්නම් අපිට යන්න බෑනේ. ඉතින් ඕකට කරන්න තියෙන එකම දේ තමයි චුට්ටක් ඔය verb list කියලා හම්බෙනවා ඔයාලට සාමාන්‍යයෙන් ගත්තාම YouTube එකේ හරි ගහන්න verb list කියලා. එතකොට ඔයාලට ගොඩාක් හම්බ වෙනවා. ඒ කියන්නේ ස්වරූප තුනම තියෙන. ඒ කියන්නේ වර්තමාන කාලේ, අතීත, ඒ කියන්නේ present එක, past එක, past participle කියලා අතීත කෘදාන්තයේ ඇති. එතකොට අපිට දැන් මේ ක්‍රියාපද මම කියවනේ මේ හදවත වගේ වටිනාකමක් තියෙන දේ තමයි හදවත තමයි මේ ක්‍රියාපද කියන්නේ කියලා කිව්වේ. ඒතර ඒ ක්‍රියාපද වලට ඒ ස්වරූප ටිකත් හොඳින් අපිට හඳුනා ගත්තොත් අපිට හරි පහසුයි භාෂාව ටිකක් හසුරව ගන්න. එහෙමනම් දැන් හිතන්නකෝ දැන් කම් කියන්නේ එනවනේ ඔයාලා. දැන් කම් කියන්නේ එනව නම් ඒකේ අතීතේ හඳුනාගෙන ඉන්න ඕනේ. දැන් ආවා කියන්න අපිට පස්සේ ඕන වෙනවනේ නේද? ඒකට came කියන එක දැනන් ඉන්න ඕනේ. ඊට පස්සේ ආයේ come came come එනවා ආවා ඇවිල්ලා. ඊට පස්සේ run ran run නේ දුවනවා දිව්වා දුවලා. speak කතා කරනවා spoke කතා කරුවා spoken කතා කළා. teacher උගන්වනවා taught ඉගෙනනවා taught උගන්නලා. නේ translate පරිවර්තනය කරනවා translated පරිවර්තනය කරනවා translated පරිවර්තනය කරලා අන්න ওই වගේ ස්වරූප ටික අපිට පොඩ්ඩක් මේ මතකයට එන්න ඕනේ. දැන් ඔයාලා කරන්න තියෙන එකම දේ තමයි ක්‍රියාපද ටිකක් ඔය මතක තියාගන්න. එක්ක පොත්පත් එක්ක වැඩ කරනවා එක්ක එහෙම වැඩ කරන්න ඕනේ. ඒක හඳුනා ගන්න ඕනේ. එහෙමත් නැත්නම් අපිට ඔය ලිස්ට් එක චුට්ටක් අරගෙන නින්දට යනකොට පොඩ්ඩක් ගිරව් වගේ ඔය කියවගෙන යන්න ස්වරූප ටිකත් එක්ක. එතකොට අර හැමදාම අපි හිතන්නකෝ අද දකින්න කොහෙන් හරි කෙනෙක් දකින්නම කියන්නකෝ. එතකොට අපිට තවත් දවසක කොහෙන් හරි දැක්කා කියන්නකෝ. අපි 3-4 පාරක් මෙයා මුණ ගැහෙනවා කියන්නකෝ. එතකොට අපිට මේක නෝට් කරනවා නේද? මෙයා ඒ වගේ තමයි. ඒ කියන්නේ හුරුයි යාවෙට දැකලා කියලා හොඳට හුරුනවා. ඒ වගේ තමයි අර verb list එකත් අරගෙන නිකන් කියවගෙන යන්නකෝ. නිකන් කියවගෙන යනකොට ස්වරූප තුනත් එක්ක ඕක කාලේ දවස් 10ක් 15ක් 20ක් පාඩම් නිකන් යනකොට කියවගෙන යනකොට ඕවා මතක හිටිනවා. ඒ හින්දා පොඩ්ඩක් verb list එකක් ගැන මතකයට ගන්න. එතකොට ඔයාලට හරි පහසු වෙනවා. එහෙනම් බලන්න දැන් අපිට අර දැන් present මම කිව්වේ ස්වරූප තුන තියෙනවා කියලා නේද? දැන් මම අර කිව්වේ දැන් describe නම් පැහැදිලි කරනවා නම් ඒකේ past එක තමයි described පැහැදිලි කෙරුවා. ඒ past participle described වෙනවා නේද? ඊට පස්සේ අපි හිතන්නකෝ catch caught caught. ඒ කියන්නේ අල්ලනවා ඇල්ලුවා අල්ලලා නේ අපිට ඕන වෙනවා. එතකොට go නම් යනවා නම් went කියන්නේ ගියා කියන්න gone කියන්නේ ගිහිල්ලා කියන්න. ඒතර අපිට ওই ස්වරූප තුන ඒ කියන්නේ තව ing ස්වරූපෙත් ඕනේ නේ අපිට present කියන්නේ continuous වාක්‍ය නිර්මාණය කරනකොට. එතකොට දැන් අපිට මේ ස්වරූප හතර ing දාගන්න එක අපහසු නෑ. අනිත් ස්වරූප තුන අපි හඳුනා ගන්න ඕනේ. නැත්නම් අපිට මේ tense භාවිතා කරනකොට ටිකක් අපහසු තැන් එනවා නේද? අපිට යන්න බැහැනේ ක්‍රියාපද හරියට දැනගන්න නැතුවම. ඒ හින්දා ක්‍රියාපද ටික ওই විදිහට ගන්න. එහෙමනම් දැන් බලන්න present perfect වලින් අපිට කියන්න හදන්නේ මොනවා හරි ක්‍රියාවක් කරලා. එහෙමත් නැත්නම් කරලා තියෙනවා. කෙරුවා හැම නෙවෙයි. කෙරුවා වුණා නම් වෙනස් ටෙන්ස් එකක් අපිට තියෙනවා. ඒ කියන්නේ දැන් අපි හිතන්නකෝ අම්මා බත් ඉව්වා නෙමෙයි කියන්න යන්නේ. මොන හරි ක්‍රියාවක් කරලා. ඒ කියන්නේ එහෙනම් උයලා වෙන්න ඕනේ නේ. අම්මා බත් උයලා කිව්වත් එකයි අම්මා බත් උයලා තියෙන්නේ කිව්වත් එකයි. පැහැදිලිනේ. ඇය ඒ පොත් සටහන ලියලා කිව්වත් එකයි ලියලා තියෙන්නේ කිව්වත් එකයි දෙකම තියෙන්නේ ඔය අර්ථ present perfect වල තමයි. දැන් හිතන්නකෝ අම්මා රෙදි සෝද ඔයාලා හොඳින් බලන්න මේ ටෙස්ට් තුන සාමාන්‍ය වෙනසක් බලන්න. අම්මා රෙදි සෝදනවා කිව්වොත් ඔයාලට යනවා present සාමාන්‍ය විදිහට සෝදනවා නම් present simple වෙනවා. අම්මා මේ වෙලාවේ රෙදි සෝදනවා ඒක present continuous වෙනවා. තේරෙනවනේ? එහෙනම් අම්මා රෙදි සෝදලා අම්මා රෙදි සෝදලා තියෙන්නේ ප්‍රතිඵලයේ තමයි මේ ටෙන්ස් එකේ වාසිය තියෙන්නේ complete උණු
ටෙන්ස් එකක්. ඒ කියන්නේ ක්‍රියාව සම්පූර්ණයෙන්ම කම්ප්ලීට් වෙලා තියෙන්නේ. ආයෙක හදන්න කරන්න ඉතුරු වෙලා නැහැ. දැන් අම්මා රෙදි සෝදලා නම් ඒවා රෙදි වැලවල් වල දාලා හරි ඔය තේරෙනවා ඒක තේරෙනවා. දැන් ඔයා නාලා කිව්වහම ප්‍රතිඵලේ තව නනා නෙවෙයි ඉන්නේ. නානවා නම් මේ වෙලාවේ ඒක ප්‍රසන් කන්ටිනියුස් වලට යනවා. ඒතර දැන් මේ නාලා කියන එකේ ප්‍රතිඵලේ තමයි සම්පූර්ණයෙන්ම තින් කොණ්ඩේ සාමාන්‍යයෙන් තෙත ගතිය තියෙනවා. ඉතින් අර වෙනදට වඩා අර දන්නවනේ නැවහම නේද? නැවුම් ගතියක් තියෙනවනේ. අන්න එතකොට අපි කියනවා ඔයා නාලා කියලා. දැන් අම්මා මිදුල අතු ගාලා කියන්නකෝ. දැන් මිදුලේ අතු ගාලා කිව්වහම කුණුරොඩු නැහැ. තාමත් අර ළඟම සමීපතම ක්‍රියාව කරලා කම්ප්ලීට් කාලේ මේ වර්තමානයේ අපි තාමත් ඉන්නේ. එතකොට එයා ඒ උනාට කම්ප්ලීට් කරලා තියෙන්නේ ඒ වාක්‍යය. ඒ කියන්නේ ඒකේ ආයේ කුණුරොඩු දකින්නේ නැහැ. සමහරට අර අතු ගාපු පාරවල් පවා තාමත් තියෙනවා. ඒ කියන්නේ කම්ප්ලීට් හැබැයි. දැන් අම්මා බත් උයලා කිව්වොත් එහෙම අම්මා තාම උයනවද? නැහැ. ප්‍රතිඵලේ තමයි අම්මා සම්පූර්ණයෙන්ම උයලා අවසන් කරලා තියෙනවා. ඛණ්ඩ විතරයි තියෙන්නේ. පැහැදිලිද කියන එක. එහෙනම් ඒ කියන්නේ ඔය ටෙන්ස් එකේදී මොනවා හරි ක්‍රියාවක් කරලා නැත්නම් කරලා තියෙනවා. දැන් මම මේ පොත් හිතනවා දැන් මම ලිපි ලියනවා. ඔයාලා හොඳට බලන්න. මම ලිපි ලියනවා කිව්වොත් සාමාන්‍යයෙන් ලියනවා නම් ඔන්න ප්‍රසන්ට් සිම්පල් එකට දාන්න. එතකොට මම ලිපියක් ලියනවා මේ වෙලාවේ ලියනවා නම් එහෙනම් ඒක ප්‍රසන්ට් කන්ටිනියස්. මම ලිපිය ලියලා තියෙන්නේ. නැත්නම් මම ලිපිය ලියලා. එහෙනම් ඒ තියෙන්නේ ආයෙ ලියන්න ඉතුරු කරලා නැහැ. කම්ප්ලීට් කරලා ඉවරයි. ලියුම. එහෙනම් තේරුම් ගන්න මේ ටෙන්ස් එක මොන හරි ක්‍රියාවක් කරලා තියෙනවා කියන එකේ කම්ප්ලීට් වෙච්ච මේ ක්‍රියාපදයක් තියෙන එකේ වාක්‍ය තුල එතකොට ඔයාලට මේ ප්‍රසන්ට් පර්ෆෙක්ට් ටෙන්ස් එක ඕන වෙනවා. තවත් උදාහරණ වලට ගන්නවා නම් අපි හිතන ඔහු ගහ කපලා ප්‍රතිඵලයේ තමයි සමීපතම ඒ ගහේ කපපු එක්කෝ ඒ කොට කෑලි ටික දාලා තියෙනවා නේද? ඒක වර්තමානයේ දකින්න පුළුවන් රිසල්ට් එක ප්‍රතිඵලය. ඊට පස්සේ අපි හිතන්නකෝ දැන් තව අම්මා මල් වලට වතුර දාලා. එහෙනම් මල් වලට වතුර දාලා නම් ප්‍රතිඵලේ තමයි තෙත ගතිය අරවා ප්‍රෙෂ් ගතියෙන් නැවුව හොඳට තියෙනවා. පැහැදිලිනේ කියන එක. එතකොට අමතක කරන්න එපා මේ ක්‍රියාව සම්පූර්ණයෙන්ම කරලා අවසන් වෙච්ච ක්‍රියාවක් තියෙනවා. ඒක හොඳටම හිතා ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඒ කියන්නේ දැන් ඉව්වා නෙමෙයි දැන් උයනවා කියන්නේ සාමාන්‍යයෙන් උයනවා නම් ඒක ප්‍රසන්ට් සිම්පල්. මේ වෙලාවේ උයා ඉන්නවා නම් ඒක ප්‍රසන්ට් කන්ටිනියස්. හැබැයි උයලා කිව්වොත් එහි ප්‍රතිඵලය සම්පූර්ණයෙන්ම කෙරලා තියෙනවා. ඉව්වා නෙමෙයි. ඉව්වා කියනකොට තව එකක් එනවා අපිට ටෙන්ස් එකක් කියන්න. එහෙනම් උයලා තියෙන්නේ කියනකොට ඔන්න ප්‍රසන්ට් පර්ෆෙක්ට් කියන ටෙන්ස් එක අපිට උපයෝගී වෙනවා. කතා කරන්නත් ලියන්න. එහෙනම් බලන්න අපි හිතන්නකෝ දැන් අපිට ඉල්ලනවනේ මෙන්න ස්ට්‍රක්චර් එකක් තියෙනවනේ නේද? මේ තියෙන්නේ මේ කියන අදහස එනවා නම් අපිට මේ ස්ට්‍රක්චර් එකට අනුව තමයි වාක්‍ය නිර්මාණය කරන්න වෙන්නේ. සිංගියුලර් සබ්ජෙක්ට් එක ගන්නලු මොකද්ද? has ගන්න. ප්ලූරල් සබ්ජෙක්ට් එක have ගන්න. I එකත් have ගන්න. ඊට පස්සේ verb එක past participle වලින් තියන්න. මොකද්ද මේ past participle එක කියන්නේ? ක්‍රියාපදේ. දැන් present simple වලට ඕනේ උනේ ක්‍රියාපදේ පවතින ස්වරූපයයි. ඒ කියන්නේ එක වචන බහුවචන එහෙම ભેදේ තියාගෙන අපි ගත්තා නේද? නමුත් present continuous වලට ඕනේ උනේ ක්‍රියාපදේ ing ස්වරූපේ නේද? ඒ කියන්නේ ක්‍රියාවට ing එකතු කරා. දැන් present perfect වල ඉන්නේ ක්‍රියාපදේ past participle කියන අතීත කෘදන්තේ. ඒ කියන්නේ දැන් අපිට ওই verb list වල එහෙම හම්බ වෙනවා ඔයාලට ක්‍රියාපද වල දැන් come කිව්වේ come එනවනම් මේ present ඒකනේ තියෙන්නේ. එහෙනම් came කියන්නේ past එක. මෙන්න මේ තුන්වෙනියට දෙනවා past participle come come කියලා කියන්නේ ඇවිල්ලා. ඒකෙම තියෙනවා මොන හරි ක්‍රියාවක් කරලා කියන අර්ථය. go යනවා went ගියා gone ගිහිල්ලා කියන අද. එහෙනම් ඒකෙම තියෙනවා gone කියන එකේ ගිහිල්ලා. අපිට ආන්ගේ ඕන මෙන්නේ කියන අතීත කෘදන්තය. ඊට පස්සේ දැන් අපිට sweep කියන්නේ අතු ගන්නවටනේ. swept කියන්නේ අතු ගෑවා. swept කියන්නේ අතු ගාලා. එහෙනම් අර swept එක අපිට ඕන වෙනවා. write කියන්නේ ලියනවා. wrote කියන්නේ ලිව්වා. written කියන්නේ ලියලා. එහෙනම් ලියලා කියන එක written කියන එක අපිට ඕන වෙනවා මේ past participle එක කියන්නේ අතීත කෘදන්තය කියන එක. එහෙනම් අපි බලමු කොහොමද මේ වාක්‍ය නිර්මාණය කරගන්නේ කියලා. අපි බලන්න අපිට කියන්න ඕනේ ළමයි මිදුල අතු ගාලා කියන්න ඕනේ. දැන් ළමයි මිදුල අතු ගාලා. දැන් ඔයාලා හිතන්න ළමයි මිදුල අතු ගාලා කිව්වහම දැන් අතු ගානවත් නෙමෙයි මේ වෙලාවේ කරන එකක් ගැන කතා වෙනවත් නෙමෙයි මේ ක්‍රියාව සම්පූර්ණ කළා නේද? ඒ කියන්නේ ළමයි මිදුල අතු ගාලා. ඒ කියන්නේ කම්ප්ලීට් කරලා තියෙන්නේ. එහෙනම් දැන් කවුද ක්‍රියාව කරලා තියෙන්නේ? ළමයිනේ. එහෙනම් ළමයි කියනකොට අපි මොකද්ද ගන්නෙ? children නේද? children අරගෙන දැන් බලන්න බහුවචනේවත් එක්ක ඒකවචනේවත් එක්ක has නම් බහුවචනේවත් එක්ක have නම් I එකත් have. එහෙනම් මොකද්ද children එක ඕන වෙන්නේ? children have වෙනව නේද? එහෙනම් children have
ක්‍රියාපදේ ගන්නලු past participle එකේ. එහෙනම් verb එක ඉල්ලන්නේ මේ past participle එක ඉල්ලන්නේ. එහෙනම් ක්‍රියාපදේ දැන් මොකද්ද? අතු ගානමයි කියන තමයි ඔය අතු ගාලා කියන එක හැදෙන්නේ. අතු ගානවට අපි මොකද්ද කියන්නේ? sweep නේ. එහෙනම් අතු ගෑවා කියන්නේ swept කියනවා. අතු ගාලා ඔන්න ඒකටත් swept කියලා කියනවා. එහෙනම් children have swept නේද? children have swept the compound. මිදුලට අපි කියනවා compound කියලා. එහෙනම් children have swept the compound. ඔන්න ආකාරයට නම් අපිට ওই වාක්‍ය නිර්මාණය කරන්න පුළුවන් වෙනවා. අපි තව හිතන්නකෝ ඇය ඒක කියලා. ඕම් බලන්නකෝ. ඇය ඒක කියලා. කියලා කියන කොටයි කියලා තියෙන කිව්වයි දෙකම ওই ටෙන්ස් එකට තමයි යන්නේ. කියලා මොනවා හරි ක්‍රියාවක් කරලා හැබැයි කෙරුවා නෙමෙයි. ඇය ඒක කිව්වා කිව්වොත් ওই ටෙන්ස් එකට එන්නේ නැහැ. ඒක වෙනත්ම ටෙන්ස් එකකට යනවා. කිව්වා නෙමෙයි කියන්නේ කියලා. ඇය ඒක කියලා. එහෙනම් බලන්න කවුද ක්‍රියාව කරලා කියලා කියන්නේ ඇය. ඇයට අපි මොකද කියන්නේ she. she කියන කෙනා ඒක වචනද බහු වචනද? ඒක වචනයි නේද? ඒක වචනේවත් එක්ක අපිට එහෙනම් මොකද්ද ගන්න කියන්නේ? have the hasද? has ගන්නලු. එහෙනම් she has. දැන් කියලා කියන කතාව හැදෙන්නේ කියනවා කියන එකෙන්නේ. කියනවට අපි මොකද්ද කියන්නේ? tell නේද? tell ඒකේ past එක told වෙනවා. past participle එක told වෙනවා. එහෙනම් මොකද්ද කියන්නේ? she has told ඒක කියනකොට මොකක්ද දෙන්නේ? it කියන එක එනවා. එහෙනම් she has told it. ඔන්න ඔය ආකාරයට අපි present perfect එක නිර්මාණය කරගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ අපි බලන්න ඔහු එහෙ ගිහිල්ලා. ඔහු එහෙ ගිහිල්ලා. එහෙනම් ඔහු එහෙ ගිහිල්ලා කියනකොට යම් කිසි ක්‍රියාවක් කරලා කියලා කියන්නේ. එහෙනම් present perfect එකේ තියෙන්නේ. එහෙනම් කොහොමද කියන්නේ? he heත් එක මොකක්ද දෙන්න ඕනේ? have the hasද? has නේද? එහෙනම් he has. දැන් ගිහිල්ලා කියන එක හැදෙන්නේ යනවා යනවා ගියා ගිහිල්ලා. ඔහොමනේ හැදෙන්නේ. යනවට අපි මොකද කියන්නේ? ගෝනේ. එහෙනම් ගියා කියන්නේ මොකද කියන්නේ? went. එහෙනම් ගිහිල්ලා කියන්නේ මොකද අපි කියන්නේ? gone කියන එක ගන්නවා. එහෙනම් he has gone එහෙ කියනකොට there කියන එක කියනවා. he has gone there. ඊට පස්සේ අපිට තා පුළුවන් ගහ වැටිලා ප්‍රතිඵලයේ යම් දෙයක් සිද්ධ වෙලා තියෙන තැනක. ඒ කියන්නේ යම් පුජ්‍යලයක් යම් දෙයක් කරලා තියෙන්න පුළුවන් නේද? යම් දෙයක් කරලා තියෙන්න පුළුවන්. යම් දෙයක් සිද්ධ වෙලා තියෙන්න පුළුවන්. එහෙනම් ගහ වැටිලා කියන්න පුළුවන් අපිට නේද? ඒකේ ක්‍රියාව අර යම් දෙයක් සිද්ධ වෙලා කියන අර්ථ තියෙනවනේ ඕකෙන් අපිට ගන්න. එහෙනම් ගහ වැටිලා කියනකොට මොකද වෙන්නේ? the tree මොකද්ද have the has ගන්න වෙන්නේ? has නේ. එහෙනම් fall fell fallen කියන තමයි ක්‍රියාපද ස්වරූප තියෙන්නේ. එහෙනම් අපිට fallen කියන එක ඕන වෙනවා නේද? එහෙනම් the tree has fallen down. ගහ වැටිලා. ඊට පස්සේ අපිට තව කියන්න පුළුවන් හිතන්නකෝ ඔවුන්ට ඇයව මුණ ගැහිලා තියෙනවා. ඔවුන්ට ඇයව මුණ ගැහිලා තියෙනවා. කාටද මුණ ගැහිලා තියෙන්නේ? ඇයව ඔවුන්ට නේද? එහෙනම් ඔවුන් කියන එක තමයි subject එක වෙන්නේ. එහෙනම් කොහොමද දෙන්නේ? they. theyත් එක්ක මොකද අපිට have the hasද ගන්න පුළුවන් වෙන්නේ? have නේද? එහෙනම් they have. දැන් මුණ ගැසිලා කියන එක හැදෙන්නේ මුණ ගැසෙනවා එකේ. මුණ ගැසෙනවට අපි මොකද්ද කියන්නේ? meet කියලානේ. එහෙනම් meet එකේ අතීතේ මොකද්ද? met. ඒ අතීත කෘදාන්තයත් metම තමයි. එහෙනම් meet met. එහෙනම් they have met have කියනකොට මොකද්ද වෙන්නේ? her. එහෙනම් they have met her. ඔවුන්ට have මුණ ගැසිලා තියෙනවා. තව ඔයාලට පුළුවන් කියන්න මම ඒක ඔයාගේ මේසේ උඩ තියලා තියෙන්නේ. මම ඒක ඔයාගේ මේසේ උඩ තියලා තියෙන්නේ. ඒ කියන්නේ මොනවා හරි ක්‍රියාවක් කරලා තියෙන්නේ කියන අදහස තියෙන්නේ present perfect වල. එහෙනම් මම ඒක ඔයාගේ මේසේ උඩ තියලා තියෙන්නේ. කියලා කියනවා. කවුද ක්‍රියාව කරලා තියෙන්නේ? මමයි. නේද? එහෙනම් මම කියනකොට මොකක්ද වෙන්නේ? I අරගෙන ඊට පස්සේ මොකද්ද වෙන්නේ? Iත් එක ගැලපෙන එක ගන්න වෙනවා. Iත් එක අපි මොකද්ද ගන්න වෙන්නේ? මේ I එක have ගන්නලු නේද? එහෙනම් I have. දැන් තියලා තියෙන්නේ. තියෙනවට අපි මොකද්ද ක්‍රියාපද කියන්නේ? keep නේද? keep එකේ අතීතේ තමයි kept. අතීත කෘදාන්තේ තමයි ඒත් kept-මයි. keep, kept. එහෙනම් මොකද්ද වෙන්නේ? I have kept. මම තියලා තියෙන්නේ මොකද්ද තියලා තියෙන්නේ? ඒක. එහෙනම් it නේද? I have kept it. කොහෙද තියලා තියෙන්නේ? මේසේ උඩ නේද? මේසේ උඩ. එහෙනම් උඩ කියනකොට on කියන නිපාත වනේ ඔයාගේ මේසේ උඩ නම් on your table. I have kept it on your table. I have kept it on your table. බලන්න මම ඒක ඔයාගේ මේසේ උඩ තියලා තියෙන්නේ. I have kept it on your table. පැහැදිලිනේ? ඊට තව ඔයාලට කියන්න පුළුවන් තාත්තා ඇවිල්ලා. දැන් හරි සතුටින් උඩ පනින්නේ නේ තාත්තා කොහේ හරි ඉඳලා ගෙදර ඇවිල්ලානකොට අපි කියනවා අපි කොහේ හරි ඉඳලා එනවා. එතකොට තාත්තා ඇවිල්ලා හරි සතුටුයි නේද? එතකොට අපි කියනවා
father කියලා අරගෙන දැන් තාත්තා ඇවිල්ලා කියන ප්‍රතිඵලය දකින්න තියෙනවා තාත්තානේ. ඊට පස්සේ අපිට එහෙනම් father කියලා අරගෙන මොකද්ද ගන්නෙ? have the has ද ගන්න ඕනේ. has නේද? එහෙනම් father has come came come. come came come. එහෙනම් මොකද්ද අපිට ඕනේ? කම්මයි නේද? එහෙනම් father has come. තාත්තා ඇවිල්ලා. ඊට පස්සේ අපි බලන්න ඔයා අඬලා. ඔයා අඬලා. බලන්න දැන් අඬලා කිව්වහම ප්‍රතිපෝ කල්පනාවෙන් ඉන්නේ. අඬලා කිව්වහම තවම අඬනවද? තාම අඬනව නම් අපි කියන්නේ නැහැ ඔයා අඬලා කියලා කියන්නේ නැහැ. ඔයා අඬනවා කියලානේ කියන්නේ. ඒ විලාප මේ ඒතකොට තව කඳුළු ගලනවා, තවමත් විලාප දෙනවා. ඔය වගේ අර්ථන තියෙන්නේ. හැබැයි ඔයා අඬලා කියනකොට ප්‍රතිඵලය තමයි මූණ ඉදිමිලා S2 ඉදිමිලා රතු වෙලා නේද? ඇඬුවයින් පස්සේ කෙනෙක් අපිට හොයාගන්න පුළුවන්. එතකොට අපි කියනවා ඔයා අඬලා. එහෙනම් බලන්න කොහොමද දෙන්නේ? ඔයා අඬලා සබ්ජෙක්ට් එක එනවා you නේද? you අරගෙන මොකද්ද have දැස්ද අපිට ගන්න වෙන්නේ? එහෙනම් have ගන්න වෙනවා නේද? youth කියන එක නා බහුවචන එකක් නේ. එහෙනම් you have අඬනකොට මොකද්ද අපි කියන්නේ? cry. cry නේ cry එක ඇඬුවා කියන්න cried වෙනවා. අඬලා කියන්නත් cried වෙනවා. you have cried වෙනවා. you have cried. එහෙමනම් මං හිතනවා ඔන්න ඔයාලට වාක්‍ය නිර්මාණය කරගන්න present perfect වල අපහසුයක් නැහැ කියලා. නේද? යම් කිසි මට්ටමකින් හරි තේරුම් ගන්න පුළුවන් වෙන්න ඕනේ. වෙනස්කම හඳුනාගෙන ඔය පාඩම් තුනේ present simple එක, present continuous එක, present perfect එක. ඔය කියන තුනේ වෙනස හඳුනාගෙන බලන්න නිර්මාණය කරන්න. එතකොට අපි ඊළඟ වීඩියෝ එකේදී සාකච්ඡා කරනවා ඔය present perfect වාක්‍ය කොහොමද negative කරන්නේ, question කරන්නේ, negative question කරන්නේ කියලා. අපි එහෙනම් මේ වීඩියෝ එකේදී හම්බ